මැටි මාධ්‍යයෙන් මූර්තියක් නිර්මාණය කළයින් පසුව එම මූර්තිය දිගු කාලීනව තබා ගැනීමට නම් එම මූර්තිය පිළිස්සීමෙන් සෙරමික් මාධ්‍යයේ එසේත් නැතිනම් ටෙරාකොටා වැනි මාධ්‍යයකට පරිවර්තනය කර ගැනීම කළ යුතුයි. එසේත් නොමැතිනම් නිර්මාණය කළ මැටි මාධ්‍යයේ මූර්තිය සඳහා අච්චුවක් නිර්මාණය කරමින් එම අච්චුව මාර්ගයෙන් යම් ස්ථීර මාධ්‍යයක් වාත්තු කිරීමෙන් එය වෙනත් මාධ්‍යයකට පරිවර්තනය කර ගැනීම කළ යුතුයි. අවසන් කෘතියේ ස්වභාවය සහ අවසන් කෘති සංඛ්‍යාව අනුව විවිධ අච්චු ක්‍රම තිබෙනවා. ඉන් ඇතැම් ක්‍රම මාගේ මින් පෙර වීඩියෝ වලින් ඔබට දැකගැනීමට හැකි. කෙසේ නමුත් මාගේ චැනල් එකේ වීඩියෝ නරඹන මෙම විෂයට උනන්දුවක් දක්වන ඉගෙන ගැනීමට ආසාවක් තිබෙන සමහර අයගේ යෝජනාවක් වුණා අච්චු ක්‍රම පිළිබඳ වාචික පැහැදිලි කිරීමකුත් සමග වීඩියෝවක් තිබුණා නම් හොඳයි කියා. ඒ අනුව මෙම වීඩියෝවේ අන්තර්ගත වන්නේ මැටි මාධ්‍යයෙන් නිර්මාණය කළ ආලේඛ්‍ය මූර්තියක් සඳහා ප්ලාස්ටර් ඔෆ් පැරිස් මාධ්‍යයෙන් අච්චුව නිර්මාණය කිරීම, එසේ නිර්මාණය කරගත් අච්චුව ෆයිබර් ග්ලාස් මාධ්‍යයෙන් වාත්තු කිරීම සහ එසේ වාත්තු කරගත් මූර්තිය වර්ණ ගැන්වීම දක්වා වූ මෙම ක්‍රියාවලිය පියවරෙන් පියවර පැහැදිලි කිරීමයි. මූර්තියක් සඳහා අච්චුවක් නිර්මාණය කිරීම අවශ්‍ය වන්නේ එක් පිටපතක් හෝ පිටපත් කිහිපයක් ලබා ගැනීම සඳහායි. මෙම අච්චු ක්‍රමයෙන් ලබාගත හැකි වන්නේ එක් පිටපතක් පමණයි. මොකද අපි නිර්මාණය කරන ප්ලාස්ටර් ඔෆ් පැරිස් මාධ්‍යයේ අච්චුව කඩා ඉවත් කිරීමෙන් පසුවයි වාත්තු කළ ෆයිබර් ග්ලාස් මාධ්‍යයේ මූර්තිය ලබාගන්නේ. පිටපත් කිහිපයක් ලබා ගන්නා ආකාරයේ අච්චුවක් නිර්මාණය කර ගැනීමට නම් මීට අමතරව රබර්, සිලිකන් වැනි නම්‍යශීලී මාධ්‍ය භාවිතයෙන් සිදු කරන අච්චු ක්‍රමද තිබෙනවා. ඒ පිළිබඳ මේ ආකාරයටම වීඩියෝවක් ඉදිරියේදී ගෙන ඒමට බලාපොරොත්තු වෙනවා. මෙම ආලේඛ්‍ය මූර්තියට අච්චු සකසා ගන්නේ කොහොමද කියලා අපි ඊළඟට බලමු. මේක විශාල ප්‍රමාණයේ මූර්තියක් නොවන නිසා ඉස්සරහා සහ පස්ස විදිහට අච්චු පළු දෙකකට බෙදා ගැනීම ප්‍රමාණවත්. ඒ වගේම මේ කාස්ටින් ලයින් එක ඇඳ ගැනීමේදී කන මගහැරෙන පරිදි මේ හැඩයට ඇඳ ගැනීමෙන් හැදෙන ඒ හැඩය අච්චු පළු දෙක එකතු කිරීමේදී නොවෙනස් වෙන විදිහට ග්‍රිප් එකක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කන හරහා තහඩු ගැසීමෙන් කනට ඇතිවෙන්න පුළුවන් හානියද මින් මගහැරෙනවා. පසුව මේ ආකාරයට තුනී ඇලුමිනියම් තහඩුවෙන් පටි කපාගත යුතුයි. ඒ කපා ගන්න පටිය පළල තීරණය වෙන්නේ අපි අච්චුව සඳහා ප්ලාස්ටර් ඔෆ් පැරිස් කොයිතරම් ඝනකමකින් මේකට ඇප්ලයි කරනවද කියන එකත් එක්ක. අඟල් 1.5 කාලක් පමණ පළලක් වෙන විදිහට කපාගත්ත තහඩු පටිය අපි මුලින් ඇඳගත් කාස්ටින් ලයින් එක දිගේ මේ ආකාරයට ගහගත යුතුයි.
මෝල්ඩ් එකට මේ සීමාවෙන් පහළ කොටස මට අවශ්‍ය නොවන නිසා මේ ලයින් එක දිගේ මම තහඩු පටියක් ගහගන්නවා. ප්ලාස්ටර් ඔෆ් පැරිස් අතින් ඇප්ලයි කරන නිසා මෙම තහඩු කොටස් අනිවාර්යයෙන්ම කතුරකින් කපා ගත යුතුයි. එසේ නැතිනම් එම කොටස් අතේ වැදීමෙන් තුවාල වීමට පුළුවන්. තහඩු කොටස් එකිනෙකට නොවෙනස් වන විදිහට මේ ආකාරයට මාස්කින් ටේප් හෝ සෙලෝ ටේප් අලවා ගත යුතුයි. මුලින් කිව් විදිහට U අකුරක හැඩයෙන් යුතුව ග්‍රිප් එකක් ආකාරයෙන් සකසාගත් කාස්ටින් ලයින් එක මේ. ප්ලාස්ටර් ඔෆ් පැරිස් ඇප්ලයි කරද්දී මූර්තිය පුරාවටම එකම ඝනකමකින් තිබීම වඩාත් වටිනවා. යම් තැනක එසේ ඝනකම වෙනස් වුවොත් ඝනකම අඩු ස්ථානයෙන් අච්චුව ගැලවීමේදී කැඩී යාමට තියෙන අවදානම වැඩි වෙනවා. ප්ලාස්ටර් ලේයර් එක සමාන කර ගැනීමට උපක්‍රමයක් ලෙස ඉරට කූරු හෝ පහසුවෙන් කඩා ඉවත් කර හැකි එවැනි කූරු මාධ්‍යයෙන් කාස්ටින් ලයින් එකේ පළලටම මූර්තිය පුරාවට රඳවා ගැනීම කරන්න පුළුවන්. එම කූරු නිසා ප්ලාස්ටර් ලේයර් එකේ ඝනකම අසමාන වීම වළක්වා ගන්නට පුළුවන්. මෙතනදී මූර්තියේ ඉස්සරහටම පැමිණ තිබෙන තැන් නහය, නිකට වැනි තැන් අනිවාර්යයි.
අච්චු කොටස් දෙක ගලවා ගැනීමේ පහසුව සඳහා මේ විදිහට මැටි කොටස් කිහිපයක් තහඩු ලයින් එක අපි රඳවා ගන්නවා. අච්චු පළු දෙක ගලවා ගැනීමේදී මෙම ස්ථානවලට අච්චුව ගැලවීම සඳහා පාවිච්චි කරන ලී ටූල් කිහිපය තබා පහර දීමෙනුයි අච්චු පළු දෙක ගලවා ගන්නේ. මීළඟට තිබෙන්නේ ප්ලාස්ටර් ඔෆ් පැරිස් ඇප්ලයි කිරීම. විවිධ රටවලින් ආනයනය කළ ප්ලාස්ටර් ඔෆ් පැරිස් වෙළඳපොලෙන් අපට ලබා ගන්නට පුළුවන්. ඉංග්ලන්ඩ් ප්ලාස්ටර් ඔෆ් පැරිස් මිලින් අධිකයි. ඒ වගේම ශක්තිමත් භාවයෙන් වැඩි. මෙම අච්චු මාදිලියේදී අච්චුව කඩා ඉවත් කිරීමෙන් මූර්තිය ලබා ගන්නා නිසා එවැනි මිල අධික ප්ලාස්ටර් ඔෆ් පැරිස් අවශ්‍ය වන්නේ නැහැ. ඒ වෙනුවට සාමාන්‍ය මිලකින් යුක්ත පාකිස්තාන්, ඉරාන්, ඩුබයි වැනි ප්ලාස්ටර් ඔෆ් පැරිස් තිබීම ප්‍රමාණවත්. පළමු ලේයරය සකසා ගැනීමේදී කුමක් හෝ වර්ණයක් මිශ්‍රණයට එකතු කරනවා. ඊට හේතුව අච්චුව කඩාගෙන යෑමේදී එම වර්ණ ලේයරය හමුවන අවස්ථාවේදී ආයුධ වලින් හානියක් නොවන විදිහට මූර්තිය අපිට ලබා ගන්නට පුළුවන්. මෙවැනි කුඩා මූර්ති වලදී මෙම ක්‍රමය අත්‍යවශ්‍යම වන්නේ නැහැ. නමුත් විශාල මූර්තියක අච්චුවක් ලබා ගැනීමේදී මෙය ප්‍රයෝජනවත්. මිශ්‍රණය සකසා ගැනීමේදී වතුර වැඩි වුවහොත් ප්ලාස්ටර් ඔෆ් පැරිස් ශක්තිමත් භාවයෙන් ඉතාමත්ම අඩු වෙනවා. ඒ වගේම ප්ලාස්ටර් ඔෆ් පැරිස් වැඩි වුවහොත් ශක්තිමත් භාවය අනවශ්‍ය ආකාරයට වැඩි වෙනවා. ඒ වගේම භාජනය තුල මිශ්‍රණය තදවීමට තිබෙන අවස්ථාව වැඩි වෙනවා. එම නිසා මිශ්‍රණය හරිම ආකාරයෙන් සකසා ගැනීම කළ යුතුයි. භාජනයේ වතුර මට්ටමින් උඩට මේ ආකාරයෙන් පොඩි ප්‍රමාණයක් එනතෙක් ප්ලාස්ටර් ඔෆ් පැරිස් වතුරට එකතු කිරීමෙන් මෙහි පදම ලබා ගැනීමට පුළුවන්. ප්ලාස්ටර් හුළං වැදීම පරණවීම වැනි කාරණා නිසා මෙම අනුපාතය වෙනස් වීමට පුළුවන්. අච්චුව සඳහා භාවිතා කිරීමට ප්‍රථමයෙන් පොඩි ප්‍රමාණයක් මිශ්‍ර කරමින් එහි ගුණාත්මක භාවය කලින් පරීක්ෂා කිරීම ඉතා වැදගත්. මූර්තියේ සියුම් තැන්වලට පවා ප්ලාස්ටර් ඔෆ් පැරිස් හොඳට යන ආකාරයට පළවෙනි ලේයර් එක ඇප්ලයි කරගත යුතුයි. එසේ පහසුවෙන් සෑම ස්ථානවලටම යන ආකාරයට මම මූර්තිය පෙරලා ගත්තා. මඳ වේලාවකින් එම ලේයර් එක සාමාන්‍ය ලෙස තද වීගෙන යන අවස්ථාවේදී මේ ආකාරයට ඇඟිලි වලින් රළු කළ යුතුයි. එසේ කිරීමට හේතුව ඊළඟ ප්ලාස්ටර් ඔෆ් පැරිස් ලේයරය මෙයට ශක්තිමත්ව සම්බන්ධ වීමටයි. සුමුදු මතු පිටක් තිබියදී දෙවනුවට ඇප්ලයි කරන ප්ලාස්ටර් ඔෆ් පැරිස් ලේයරය මෙයට සම්බන්ධ නොවී තිබීමට පුළුවන්.
පළමු ලේයරය ඇප්ලයි කරගෙන අවසන්. මීළඟට දෙවන ලේයරය සඳහා මිශ්‍රණය සකසා ගන්නවා. මෙතනදී භාජනයේ තිබෙන වතුර ප්‍රමාණයට ප්ලාස්ටර් ඔෆ් පැරිස් එකතු කරන ප්‍රමාණය බලා ගැනීමට පුළුවන්. මූර්තියේ එක් පසක සිට අපි රඳවාගත් කූරුවල ඝනකමට පිළිවෙලට මිශ්‍රණය ඇප්ලයි කරමින් මේ ආකාරයට සකසා ගත යුතුයි. දැන් මූර්තියේ ඉදිරිපස අච්චු පළුව සකසාගෙන අවසන්. මීළඟට තිබෙන්නේ පිටුපස අච්චු පළුවයි. එහිදී පෙර ආකාරයටම වර්ණ යෙදූ ප්ලාස්ටර් මිශ්‍රණයෙන් ෆස්ට් ලේයර් එක සකසා ගන්නවා. පළමු ලේයරය රළු කිරීමෙන් පසුව මේ ආකාරයට දෙවන ලේයරය ඇප්ලයි කර ගන්නවා. දැන් අච්චුවේම ප්ලාස්ටර් ඔෆ් පැරිස් ඇප්ලයි කිරීම අවසන්. දැන් තිබෙන්නේ නියනක් හෝ එවැනි උපකරණයක් මගින් අපි මුලින් සාදාගත් කාස්ටින් ලයින් එක මේ ආකාරයට පාදා ගැනීම.
මීළඟට අච්චු පළු දෙක වෙන් කර ගැනීම. ඒ සඳහා පැතලි උල් ආකාරයට සාදාගත් ලී කැබලි කිහිපයක් භාවිත කරනවා. ප්ලාස්ටර් ඔෆ් පැරිස් ගැල්වීමට කලින් තහඩු ලයින් එකේ මැටිවලින් සකසාගත් කොටස් කිහිපය තිබුණු ස්ථානවලට මේ ආකාරයට ලී කැබලි තබා ප්‍රවේශමෙන් තට්ටු කරමින් අච්චු පළු දෙක ගලව ගන්නවා. අච්චු පළු දෙකේ ඉතිරි වී තිබෙන මැටි කොටස් අච්චුවේ සියුම් ස්ථාන වලට හානියක් නොවන ආකාරයට ඉවත් කරගත යුතුයි. ඉන් පසුව තිබෙන්නේ සකසාගත් අච්චුව ෆයිබර්ග්ලාස් මාධ්‍යයෙන් වාත්තු කිරීම. ප්‍රථමයෙන්ම අච්චුවට හානියක් නොවන ආකාරයෙන් පින්සලක් මාර්ගයෙන් මේ ආකාරයට වැක්ස් ආලේප කරගත යුතුයි. වැක්ස් ආලේප කිරීමේ හේතුව අච්චුවෙන් පහසුවෙන් ෆයිබර්ග්ලාස් මූර්තිය ගලවා ගැනීමයි. ඉන්පසුව ෆයිබර් රෙසින්, ටැල්ක් පවුඩර්, ඇස්ලේටර් සහ හාර්ප්නර් කවලං කරමින් සකසාගත් මෙම මිශ්‍රණය අච්චුවේ සෑම ස්ථානයකටම යන ආකාරයට මෙලෙස පින්සලකින් ඇප්ලයි කරගන්න. අවශ්‍ය නම් ඊට ෆයිබර් පිග්මන්ට් වර්ගයේ වර්ණයක් ද මිශ්‍ර කර ගැනීමට පුළුවන්. මේ සඳහා මම කහ වර්ණයට සමාන වූ බේජ් කලර් එකක් යොදා ගත්තා. ෆයිබර් මාධ්‍යයේදී ෆයිබර් මිශ්‍රණයට හාර්ට්නර් හෙවත් කැටලිස් එකතු කරන ප්‍රමාණය අනුව තමයි ෆයිබර් මිශ්‍රණයේ වියලීම තීරණය වන්නේ. පළමු ආලේප කළ ෆයිබර් මිශ්‍රණය වියලීමෙන් පසුව දෙවනුව මේ ආකාරයට තරමක් ඝනට සකසාගත් ෆයිබර් මිශ්‍රණයක් නැවත අපි ඇප්ලයි කරගන්නවා. ඊට හේතුව වන්නේ මීළඟට මේ සඳහා යොදා ගන්න ෆයිබර් මැට් එක පළමු ලේයරය සමග හොඳින් සම්බන්ධ වීමටයි. දෙවනුව ආලේප කළ ෆයිබර් ලේයරය වියලීමට ප්‍රථමයෙන් මේ ආකාරයට ෆයිබර් මැට් එක අතුරාගත යුතුයි. ෆයිබර් මාධ්‍ය වඩා ශක්තිමත් වන්නේ මෙම ෆයිබර් මැට් එක මතයි. ඉන්පසුව ෆයිබර් රෙසින් හාර්ඩ්නර් එකට මිශ්‍ර කළ සකසාගත් මිශ්‍රණය මගින් මෙම ෆයිබර් මැට් එක පළමු ලේයරයට සම්බන්ධ වන ලෙස මේ විදිහට ආලේප කර ගත යුතුයි. මේ ආකාරයට මැට් ලේයර් ප්‍රමාණය වැඩි කර ගනිමින් මූර්තියේ ශක්තිය සහ ඝනකම අවශ්‍ය ප්‍රමාණයට වැඩි කර ගැනීමට පුළුවන්. ෆයිබර් ලේයර් කිහිපය තරමක් වියලීමෙන් පසුව මේ ආකාරයට අච්චුවෙන් පිටතට පැමිණ තිබෙන අනවශ්‍ය කොටස් අනිවාර්යයෙන්ම පේපර් කටර් එකක් මගින් කපා ඉවත් කරගත යුතුයි.
මීළඟට තරමක් ගණට ෆයිබර් මිශ්‍රණයක් සකසාගත යුතුයි. මිශ්‍රණය අච්චුපොල දෙකෙහිම ජොයින් වන ලයින් එකෙහි මේ ආකාරයට ඇප්ලයි කරගත යුතුයි. මීළඟට අච්චුපොලු දෙක එකිනෙකට වෙනස් නොවන විදිහට සම්බන්ධ කරගන්නවා. මීළඟට මම සූදානම් වන්නේ ප්ලාස්ටර් ඔෆ් පැරිස් අච්චුව කඩා ඉවත් කිරීමෙන් පසුව ෆයිබර් ග්ලාස් මාධ්‍යයේ මූර්තිය ලබා ගැනීමටයි. අච්චුව කැඩීම සඳහා සුදුසුම වන්නේ ලී වලින් සකසාගත් ටූල් කීපයක්. නියනක් වැනි ලෝහ උපකරණයක් භාවිතයෙන් මෙය සිදු කළොත් එම උපකරණ මූර්තියේ වැදීමෙන් මූර්තියට හානිවීමට පුළුවන්. අච්චුව කඩා ඉවත් කිරීමෙන් පසුව මූර්තියේ කඩතුළු ස්ථාන තිබෙනවා නම් ඒවා පිළිසකර කර ගත යුතුයි. ඒ වගේම අච්චුවෙහි ආලේප කළ වැක්ස් අනිවාර්යෙන්ම මූර්තියේ තිබෙනවා. වර්ණ ගැන්වීමට ප්‍රථමයෙන් එම වැක්ස් තින හෝ ඊට සුදුසු මාධ්‍යයකින් සෝදා ඉවත් කළ යුතුයි. ඒ වගේම මූර්තිය සඳහා ෆයිබර් මාධ්‍යයෙන්ම මේ ආකාරයට බේස් එකකුත් මම නිර්මාණය කරගත්තා. මීළඟට තිබෙන්නේ මෙම වැඩපිළිවෙලේ අවසන් අදියරය. මූර්තිය වර්ණ ගැන්වීම. මෙම මූර්තිය වර්ණ ගැන්වීමට මම බලාපොරොත්තු වන්නේ ලෝකඩ මාධ්‍යයෙන් කළ ආලේඛ්‍ය මූර්තියක් ලෙසටයි. මූර්ති වර්ණ ගැන්වීමේදී විවිධ ආකාරයෙන් එය සිදු කළ හැකි. උදාහරණයක් ලෙස සිමෙන්ති මාධ්‍යයෙන්, ලෝකඩ මාධ්‍යයෙන්, කළුගල් මාධ්‍යයෙන් වැනි විවිධ මාධ්‍යයන්ගේ ස්වභාවයක් පෙන්වන ආකාරයෙන් වර්ණ ගැන්වීම කළ හැකි. එය තීරණය වන්නේ රසය සහ කැමැත්ත අනුවයි. ඒ මාධ්‍යයන්ගේ ස්වභාවය අනුව වර්ණ ගැන්වීමට භාවිතා කරන පින්සල් වැනි උපකරණ සහ වර්ණ ගන්න තාක්ෂණයද විවිධ වීමට පුළුවන්. එම මූර්තිය වර්ණ ගැන්වීම සඳහා දුඹුරු, කොළ, කළු, තඹ වර්ණය එහෙත් නැතිනම් කොප කල එක මම යොදා ගත්තා. එම සියලුම වර්ණ තින යොදා මිශ්‍ර කරන ආකාරයේ වර්ණයි. එහෙත් නැතිනම් එනමල් තීන්තරයි. එම වර්ණ හෝ වෙනත් වර්ණ වර්ගයක් හෝ භාවිතයෙන් මේ ආකාරයට පින්සලකින් හෝ එසේත් නැතිනම් ස්ප්‍රේ කිරීමෙන් වැනි ඕනෑම ක්‍රමයකින් මූර්තිය පාට කර ගැනීමට පුළුවන්. මෙම වීඩියෝ සැකසීමෙන් මා බලාපොරොත්තු වූයේ යම්කිසි මූර්තියක් නිර්මාණය කළයින් පසුව එම මූර්තිය සඳහා ප්ලාස්ටර් ඔෆ් පැරිස් මාධ්‍යයෙන් අච්චුවක් නිර්මාණය කරමින් එම අච්චුව ෆයිබර් ග්ලාස් වැනි ස්ථීර මාධ්‍යයකින් වාත්තු කරමින්
අපි මුලින් නිර්මාණය කරගත් මූර්තියෙහි මාධ්‍ය ස්ථීර මාධ්‍යයකට පරිවර්තනය කරගන්නේ කොහොමද කියන ක්‍රියාවලිය පියවරෙන් පියවර හැඳින්වීම. මෙම ක්‍රියාවලිය තුළ යම්කිසි අඩුපාඩුවක් මගහැරීමක් හෝ ප්‍රශ්නකාරී තත්ත්වයක් තිබෙනවා නම් ඒ පිළිබඳ අදහස් දැක්වීමක් විමසීමක් කරන්නට මම ඔබට ආරාධනා කරනවා. ඒ වගේම මගේ චැනලය සබස්ක්‍රයිබ් කරමින් සහයෝගයක් ලබා දෙන මෙන් ආරාධනාවක්ද කරනවා.